ආයුබෝවන්, මම SMIDF Youth Campus එකේ හෙද පුහුණු නිලධාරිණිය වශයෙන් කටයුතු කරනවා. SMIDF Youth Campus කියන්නේ වසර 25ක් පැරණි ආයතනයක්. SMIDF Youth Campus මගින් නොමිලේ පවත්වන හෙද ඩිප්ලෝමාව වසර කාලයක් පුරා පැවැත්වෙනවා. මේ අවසානයේදී ඔයාලට හම්බ වෙන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව මගින් පිළිගත් උතුරු ඇමරිකාවේ ඇස්ටෙකා කියන යුනිවර්සිටි එක මගින් පිරිනමනු ලබන ජාත්‍යන්තරව පිළිගත් හෙද ඩිප්ලෝමාවක්. විශේෂම දේ තමයි මේ ඩිප්ලෝමාව සිංහල මාධ්‍යයෙන් හැදෑරීමේ හැකියාව තියෙනවා සහ උපාධිය දක්වාම සිංහල මාධ්‍යයෙන් හැදෑරීමට ඔයාලට අවස්ථාව ලැබෙනවා. මෙම පාඨමාලාව නොමිලේ තමයි පැවැත්වෙන්නේ, කිසිම ගාස්තුවක් අය කිරීමක් කරන්නේ නැහැ. මේ පාඨමාලා හදාරන සියලුම ශිෂ්‍යාවන් අපි රැකියාගත කිරීම කරනවා. ඒක ගිවිසුමක් මගින්ම තහවුරු කරනවා. මේ පාඨමාලා කාලය තුලදී ඔයාලට හෙද නිල ඇඳුම, හෙද නිල ලාංඡනය, ආයතනයේ ටී-ෂර්ට් එක, මුද්‍රිත නිබන්ධන සහ පොත්පත් සියල්ලම නොමිලේ හිමි වෙන අතර තවත් පාඨමාලා පහක් නොමිලේම හදාරලා වෙන් වෙන් වශයෙන් සහතිකපත් පහක් හිමි කර ගැනීමේ අවස්ථාව ලැබිලා තියෙනවා. ඔබත් කැමති නම් මේ ඩිප්ලෝමාව සඳහා සම්බන්ධ වෙන්න පහත අංකයට ඔබගේ නම, ලිපිනය, දුරකථන අංකය WhatsApp කරන්න.